දුරු සඳ වීණා වයන ලෙස ඉඳ පසෙක පනවන ලද සුදුසු අස්නෙක ගොසින් උන් සඳ නොදැනම තමා බල සබයට අවුත් නොපැකිල වැඳ රද පද කමල දෙසෙක මූසිල යාද උන් කල සිදුවේ මැයි වෙසෙස මහ බෝසතුන් අදහස ඉන් සුර පුරෙන් බැස අවුත් බෝසත් හු දිනවන ලෙස කැරමිනි බරණ රැස් රසින් සුර සැව් සුවහස් සුරන් සහ සහ සැස් නොකැර සිටියේ අහස් කුස හිස් දෙදෙනම ඉඳ දෙපිට සව් සත සතන් තුටු කොට සුර ගඳ බුන් ලෙසට පටන්ගෙන වෙන ගායනාවට නවතා ගිගිරියේ අසන ලෙස සිත් පිරියේ කැරකන් බිහිරියේ කරත වෙන ගායනා සරියේ අප බෝසතුන් මිස අනෙකෙකු නොම අසන ලෙස සුර රජ සිට අහස තතක් සිඳුවයි කීය ඒ විගස ගුත්තිල මහ සිපි සක් දෙව් බසින් සැතපී මින් දින මැයි දැපි බමර තත පළමුවෙන් සිඳපි. තත මතුද සින්දේ පිළිමල් දපද සින්දේ යස දිගත ඇන්දේ විජය සිරි සඳගෙන වැළැන්දේ. සුන්නෙත අතින් එසඳ පසු කැර සුරන් වෙන නද දියුණු දියුණුව නද නික්ම පැතිරෙත දසත විනිවිද. එලෙහි ගුණ සින්දේ මූසිල අන්ද මන්දේ ජයිහි ලොබ බැන්දේ තමා වීණා තතද සින්දේ. අනුවණ කම් කළේ ගුරුන් ගුණ සිහි නොකළේ නද ඉන් නොපතලේ අයසමය මුළු දියත පතලේ. දෙවැනි තුන් වැනි තත හතර වැනි පස් වැනි තත සවැනි සත් වැනි තත මෙසේ සිඳි සඳ මේ අප බෝසත්. දිය දිය ගොස පළ කරමින් සපැමිණි ගිය ගිය තැන ඉස්වාරන් මුතුමිනි ගිය ගිය දිය නද එන මෙන් ගෙන මිනි සිය සිය ගුණයෙන් වෙන නද නික්මිනි. පියසන් නොව බිඟු දැල් රැඳි කොපුලි අවසන් නොව වෙන නදටම කුහුලි මද සංසුන් පියොවින් සිටි නොසැලී ගජසෙන් සිටියම් ගජ සිරි කියෙලි. කංකලු වෙන නද ඇසු මෙහි ලොබිනේ රන් රසු දැල් කොළ හලවන බියනේ. සංසල නොව එහි පිළිරු ලෙසිනේ නන් හයසෙන් සිටියෝ සිටි මතිනේ. නිති නිරිඳුගේ රැකවලෙහි නියුත්තෝ රුති ලෙස රුපු නොද බිඳ ජයගත්තෝ. පැතිරෙන වෙන නද බැඳුණු සිතැත්තෝ අති නවි ගිලිහෙන බව නොම දත්තෝ. මනමත් කරවන දන මුළු දෙරණා රසවත් වන වෙන නද නද කරනා. සවනොත් සඳ පුරාංගන ලොබ දිවුණා නොදනි දරුවන් ඇකයෙන් වැටුණා. පන්සිලු වීණා නද පසු බැස් ඕ මන් පිනවන වෙන නදයෙන් තොස් ඕ. නන්දන කැන්දුටු වද බිය සිස් ඕ මින් රළවුත් ගම් වෙරළට රැස් ඕ. වර වෙන නද ආසමින් සීත සතෝසීනි සරහැර සියොතුන් පිය පාත් විදමිනි. පුරඹර වසමින් සිටි රාඟ කොම් වැනි සුරසේ නගට සෝරාසොන් පැනවෝ. යොදා සවන් වෙන නද රස සුලාභව නදා එකඟ සිත් වත නොම සකෝභව සදා කුලය නොහැරම එන අසුභව එදා ගියේ රීලාවුන් සංසල බව. එමසත් වෙන නද අසමානය සම නොවෙති කොවුලෝ උපමානය තමනාද මිහිරැයි අනමානය තම එයින් වින්දෝ අවමානය. අසන රිසින්නයි කැල ඔසලෝයා ඔවුන වෙතම සිටිනා ගුරුලෝයා වයන එවෙන නද ලොබම කළෝයා එදින වෛර සිත සිහි නොකළෝයා. බැඳි දන මන වෑයු මෙහි ඇදුරෝයා විඳි සත් සරවේන සර මధుරෝයා රැඳි සතොසින් සෑන හොනෝ ඉඳුරෝයා වැදි දන සිරිගත් තොය කිඳුරෝයා. සතුස් කරන වීණා නාද ඇසුමට නොගොස් සිටින පිල් බර ගාන ගොදුරට වෙසෙස් රුවින් තම මැව්වත් බඹහට සඳැස් සවන් නොකළැයි වූ නොසතුට. වෙසෙසින් යන නාද දිගත පුරායා අසමින් තොර හිස රඳන ගිරායා. උමුවෙන් ගත් මී අඹ මියොරායා දැමුවෙන් වෙන නාදමය මියොරායා. රුතිවන පෙති නැවිදින් සුමුවෝයා නිති මියුර ඇති වෙන නදලමු යෝයා. සිතිවිලි නැතිරු විලසමු වෝයා තැති නොගනිති මිනිසුන් සමුවෝයා. නොගොසින් සිට සිටි වන නිබඳේයා. විසිසින් සුර නාර සෙන් නොමදේයා. සතුසින් විඳ විඳ ලොබ නොසිඳේයා. මෙලෙසින් වෙන නාද අසන සඳේයා. පටන් සුරිඳු දුන් උපදෙස් සිහි කොට ඉටන් බෙලෙන් දැමුවෙන් ගුලි අහසට තුටන් වඩන සුර අඟනෝ බැස සිට පටන් ගත්තු නව සියයක් නැටුමට ළඟ ළඟවා උන්නට කරවා දේ නොවරදවා වීණා පදවා දේ රඟ අඟවා සුර නරඟන භේදේ සිද කරවා රජ සભේ ප්‍රබෝධේ යටසින් ලන බැල්මෙන් සුර විරසී වෙසසින් දන මන මත් කෙර එකසි අහසින් බැස රඟගත් රඟ කෙලෙසි දිසිමෙන් විය විදුලිය සිය දහසි. දිමුතු යසස්වන් කුසුම සරාගේ නුමුතු සුවඳ මල් පැළඳ සරාගේ දකුතු රඟන සුරංගන රඟලාගේ උමතු නොවේද කෙලෙසක සිතකාගේ රූ රැසේ අඳිනා ලෙසේ අත් ලෙල දිදී විදුලිය පබා රන් රසෙක් වන ලෙසේ වෙන නාද නූපා තබ තබා. හම්පසේ දෙන සැර ලෙසේ දෙස බල බලා නෙතාගෙන් සබා. මං කෙසේ පවසම් එසේ වර සුරලඳුන් දුන් රඟ සොබා. පුන් මදාරා මල් දමින් මුදු දිගු සුනිල් වර ලෙස ගොතා. මන් මදා කිතුලිය ලෙසින් නුර තුර සරා දිලී මුතු ලතා. මන් නදාවන මිනි මෙවුල් නද වෙන නදින් එක් කොට ඉතා. උන් එදා දුන් රඟ දුටොත් තව සක්සැපත් කවරෙක් පතා. ආ ඉවර නෑ, ඉවර නෑ. ඉවරයි කියලා හිතුවට තාම ඉවර නෑ. තව තියෙන කෙටුම ගස මුල පෑයුමෙන් දැනි. මිනිහා නොමිනිහා යන කඩිසරෙන් දැනි.. අමුතු බත් දීම අත ඇල්ලුමෙන් දැනේ. හානාහීය පානා අඬ හැරෙන් දැනේ. ලාලල ලාලා අංගම්මන සුමන අංගම්මන සුමන. ආ ආ මේ නහින දෙහින කාලෙට පින් කෙරුම යුත. වහින කලට කූරින් විල් වලින් එත. බහින දියෙන් දෝතක් මුත් ගතුත් ඇත. පනින රිලවුන්ට ඉනිමං කමක් නැත. වරද පෙනෙන තරමට වැරදුනා නොවේ. වරද ඇතත් නිකරුණේ වැඩ කළා නොවේ. වරද පෙනෙති වැඩ නූගත් අයට ලොවේ. වරද නැති කෙනෙක් නැත සඛිය මේ ලොවේ. ගොඩැල්ලේ තරම දැනගෙන ලිඳ කපනු. බොරැල්ලේ තරම දැනගෙන උඩ පනිනු. කඩුල්ලේ තරම දැනගෙන කද බඳිනු. තමුන්ගේ තරම දැනගෙන කල් හරිනු. ලලල ලලා. ඇස නැතිදා පොත ගත්තේ කියන්ටද? ලලල ලලා. දත නැතිදා උක් දඬු ගිනි තපින්ටද? වෙර නැතිදා ගහ ගත්තේ දිනන්ටද? යුද ඇතිදා නැති ගග කොස් කොටන්ටද? එක්වුණ දාට උක් දණ්ඩේ පැණි සේමා. වෙන්වුණ දාට යක් දෙබරේ වද සේමා. ගොසින් ගොසින් කටු අත්තේ අග සේමා. ඉතින් ලඳී කරවිල තිබ්බටු සේමා. රන් විමනේ සිටි මුත් දුක නැති වෙද්ද? පැණි මීයේ කෑමුත් බඩගිනි නැද්ද? මිනි බරණින් සැදුමුත් ගත නොදිරත්ද? පැණි වරකා ගසටත් හෙන නොවදිත්ද? අඳුරු කරුවලේ පඳුරට මුවා වෙලා විදුලි එළිය දැක ගිනි හුල දියෙහි හෙලා. ලලල ලලා. අනුන් ලියන් දැක තම ලියට තල තලා දුවන මුවන් දැක නොදමන් නෙළුව පලා. ලලල ලලා. සිරිපා සිඹිමින්නේ සමනොල ගිරි පෙදෙසින්නේ මද සුළඟයි මේ එන්නේ මගේ පුතා නිදියන්නේ. නිදහස මහ මුහුදක් වේ එහි උල්පත පුත නුඹ වේ. මේ බව සිහි කොට මෙලොවේ යුතුකම ඉටු කළ යුතු වේ. ජාතික රණ දෙරණ මතේ ගැටී වැටී මල මොහොතේ සුන්දර සුරඹුන්ගේ අතේ නැලවෙන බව සිතනු පුතේ. කරදර දහසක් හමු වී ඉන් තැකි නම් සිනහ වෙවි. ඔහු මෙලොවට පහළ දෙවි රජෙකැයි සලකනු මැනවි. තමන් ලැබූ දිවි පෙවෙතේ කොටසක් රට සමය වෙතේ. පුද නොකළොත් නුඹෙන් පුතේ මෙලොවට කිසි පලක් නැතේ. ජාතිය රන් විමනක් වේ ආගම මිනි පහනක් වේ. එය රැක ගන්නට මෙලොවේ සමත් වෙතොත් පුත නුඹ වේ. ඉටු කොට කළ යුතු යුතුකම් ලැබුණත් ලෝකෙන් ගැරහුම් ඉවසන්නට පුළුවන් නම් නුඹයි මගේ පුතා උතුම්. කාටත් හිමි පොදු දේ නම් නැති බැරි හිඟ අවහිරකම් මේ දේ මැඩගෙන දස්කම් පෑම තමයි සුරු විරුකම්. මිතුරු කමින් පෙරට එතොත් දූවිල්ලක් එක්ක වුණත් මිතුරු වෙයන් පුතේ උඹත් එයයි ලොවේ ගුණය මහත්. සිනිඳු මොළොක් බව මලෙහි පිරිසිදු බව පිණිබිඳෙහි එක් වී මා පුතු ගෙලෙහි අරක් ගනී හැම දිනෙහි. මම කැමති නෑ නට නෑ නා කැමති නෑ මට. මම කැමති නෑ නට නෑ නා කැමති නෑ මට. හරි. කඳු බෑවුමක දන් බෝ විටි පඳුරු තලා ලලල ලලා පහලට ඇදී පරමල් පෙති ඉවත නොලා. කළ දෝදියෙන් පොඟවා රන් පොලින තලා සංගීතවත් වී යමි ඉදිරියට ගලා. සැඟවෙමි එබෙමි නිසසල වෙමි සසල වෙමි ඇඹරෙමි එහෙත් පසු නොබසිමි නොනවතිමි. කවදා කොතැනකදී හෝ මහ මුහුදු හිමි හමුවුණු කෙනෙහි මා සතු බර ඔහුට දෙමි. එන්නේ කොහි සිටද කොතැනකටද යන්නේ? ඔබ කුමකටද මා දුටු තැන විමසන්නේ?. මිනිසුන් ගිහින් නිතරම ආපසු එන්නේ. ඉබඳැයි කියා කිසිවෙකු ඇයි නොසොයන්නේ? මී අඹ කිරල මාදන් ගෙඩි ලදරු වියේ. ඇකෙහි හෙළා හඬ වයි සැඩ සුළඟ රැයේ. සුළි මැද කැරකෙමින් ඉඳු නිල් ගැඹුරු දියේ. සමහර තැනක ලස්සන මල් කැකුළු තියේ. හිරිමල් සිනා රැලි පෙන පිඩු මිහිරිතම. ගල් පරවලම හැපි හැපි බිහි කරමි මම. සමතැනි තලාවල හමු වෙයි අලසකම. නිරසයි අතර මඟ අවහිර නොදුටු බිම. මෙහි ඕක කවි බණ තාලෙට කියන්න පුළුවන්. මිනිසුන් නියුරු වල යන එන අඩි සද්දෙන් ලය යට සසල බව මින් මතු නොනැගෙද්දෙන් කෙකටිය ඕලු නලියන දිය රැලි මැද්දෙන් මල් පෙති වියලි කොළ එන අතකට එද්දෙන් රන්තරු පිරිවරාගත් සඳ මඩල යට මහවන බිමක් මැද ගිරි කොළො අතර සිට නොමියෙන හේලි දහමක පණිවුඩය පිට කොඳුරමි කෙඳිරියක් මුළු ලොව නිසල කොට. සාධුකාරයක් දෙන්න ශ්‍රද්ධා බුද්ධ සම්පන්න පින්වතුනි කියලා කිව්වහම සාදු කියන්න එපා ඈ. හරි. පොතේ ගුරු කියන වගේ එක්කෙනා ඇවිල්ලා කියන්නේ මෙසේ හටගත් බිය සැක සිතින් පහ කරමින තොසේ වෙමින් එමිගිදා වෙසෙන සඳ පැමිණ බසේ මුවින් පිට වුණු නිසා වැඩුණු කූලින විශේෂය පියාගේ දකිති දරුවෝ දින දින. මල නැත මේ දිවියනේ රොස් වී යෙදිනේ කීරුදු වදනේ හද තුල රැව් දෙන්නේ අප නරයන් වග පැවසු ඒ අරුමය නැත මට වැටහෙන්නේ. අරණේ අප හට බිය පැමිණෙන්නට කාරණ එළිවන්නේ පියතුමගේ ගත නැරඹූ කල සිත කුහුලින් ඉතිරෙන්නේ. නැත සමවන්නේ වෙනස පෙනෙන්නේ විලස පියානන්නේ කෙලෙසද ඔහු අප හට අපදා වූයේ ඇයි මව නොකියන්නේ. දැන් ගොසින් මම මේ වග සියල්ල මෑණියන්ගෙන් අසා හොඳින් දැනගති ගන්නෙමි. ඔන්න දැන් නෙකවර පුතු විසිනා අසන ලද පැන නිසා සුප්පා දේවි මනා ඇති වී සිත වෙහෙසා සිදු වූ පුවත අනාවරණය කරන ලෙසා දෙදෙනා කැඳවාගෙන කීවා තතු මෙලෙසා. සඟවන්නට තතු බැරිය පුතුගෙන් මිගිඳා නිදින සොඳිනා පෙනෙන විලසා. මිගිඳා කියන්නේ පුතේ සිංහයාට සිංහයාට සමාන පදයක් තමයි මිගිඳා කියන්නේ. අදහන්නේ නැත කීවද මුසා බොරු කිව්වත් ළමයි අහන්නේ නෑ. නැන මොහු කුරා ගොස් ඇත පුරා වයසා බුද්ධිය මොදලිනී නොදැනා වළකන්ට බැරි දේට පිහිටා වනු දෙවියනේ මා සරණේ නොහැරා. වහා මෙහි එන්න. ඔබ අද බස් රථේ කොල්ලෙක් සමග ගියේද? ආ අම්මා එහෙම අහනවද? එතකොට උඹ නැත. හරි. දැන් මේක හිතට ගන්න මවා ගන්න මේ වන්ත දරුවෙනි මා හිඳිනු කන් යොමා කියමි පුවත සැක දුරරා අසන නිතියනා මෑණිය නුඹ දෙදෙන ගෙවේ කුමරියක් මනා පසිඳු මහඟු වංග දේසේ නරවර හටදා. කිම්ද මෑණියනි ඔබ මේ පවසන වදනා ඇස් කන් නැද හිය නොහේය ඇසෙන මේ අරුමා. ඔබ පාමුල හිඳුවා අප වැඩෙන වයසෙදී රාජ කතා කී විසිතුරු දැන් සිහිවන්නේ.. සැප සයනා සුවඳ බොජුන් තුමුල මාලිගා ඈ සම්පත් හැරදා ඇයි මෙලෙස වෙසෙන්නේ? රාජ කුමරියෝ පළඳිති රන් මිනි වරනා සිනිඳු වස්ත්‍ර හැඳලා රන් මිරි වැඩි සඟලා පින් පිඬ වැනි මෑණි මගේ කියනු නොවලහා ඇයිද වල් කලා පොරවා ලෙන තුල ඉන්නේ? අනේ අම්මේ සිං කියනවා. සින්දු වස්ත්‍ර මිනි අභරණ තුමුල මාලිගා සුවඳ බොජුන් සැප සයනා මිරි වැඩි සඟලා මේ සියල්ල හැරදා මම ආවෙමි වලටා වෙසෙන ලෙස ඔබ පියමා සමිඳුන් සමගා කියනවා. ඇයිද පියාණන් සමගා ලෙනෙහි වෙසෙන්නේ? හැරදම ඒ රාජ ඉසුරු උවදුරු අතරේ විසි නොවීද මා පියාට වාසෙ මාලිගේ සිව් මැලි ඔබ කැටුව ඉන්ට මේ වනාන්තරේ. වම සුප්පා දේවි කියනවා ලස්සන කතාවක් මෙන්න මෙහෙම. හරිද? මේක තමයි හැමෝටම වරදින තැන ඉතින්. හැමෝම හිතන්නේ ඔන්න ඕකයි ඉතින්. ආදරේ ගැන හිතන විදිය ඉතින්. අසිරිමත් වූ දේකි මේ ලොව ප්‍රේමය නමිනා වැනූ පොරණ කිවිඳුන් රස මුසු සොඳ රස මුසු බසිනා සියලු භෝග වස්තු ඉසුරු හරි දිනෙක් දනු සව් සැප දෙන සිත මිනවන් ප්‍රේමය සන්දා. පියා සිංහයෙක් වේ මා පියා ජන්මයෙන් ලත් මේ අරණේ පුරුදු වූ වාසේ සදා කුමරියක් වේ මාගේ මව් උත්තරීතර ජන්ම ලද්දී උරුම වූ යස ඉසුරටා මටද හිමි වේ වංග රාජ්‍ය ප්‍රබල නරවර පරපුරෙන් කුමක් දෝ මේ පාපේ ලෙනේ විසීමේ සිතක් දෝ යන්ට දැන්නම් කාලෙ වේ මෑණියන් හා නැගණියන් සමගින් උරුමේ අපගේ සොයමිනා වංග දේශේ වෙසෙන ජනතා කෙරෙහි වේ මා යුතුකමා කුමක් දෝ මේ පාපේ ලෙනේ විසීමේ. සිංහ බව කල්පනා කර මෑණියනි ඔබ කීව ඔබ බස් අසා සනිටුහන් කරගතිමි නොපමාව යා යුතුය. මේ ලෙනෙන් ඔබ දෙදෙන මා සමග යා යුතුය. වනවාසේ හැර දමා නරවාසේ සොයමිනා අප දෙදෙන හට උරුම ජීවිතය මේ නොවේ. ඒ කියනවා මෙවන් බස් නොදොඩ දොඩනු කිම ඔබ පියා හැර දමා යා හැකිද මේ ලෙනෙන්. අනේ මෙහෙම දේවල් කියන්නේ ඇයි පුතේ? ඔයාගේ තාත්තා අපිට කොච්චර ආදරෙයිද? එයාව දාලා අපි කොහොමද මේ ලෙනෙන් යන්නේ? අප නැතිව පියා ඔබ ලය පැලී මැරී යයි. අපිට කොච්චර ආදරෙයිද තාත්තා? අපි නැති වග දැනගත්තොත් එහෙම පපුව පැනලා මැරෙයි තාත්තා. පුරුදු වූ වනවාසේ මෙහි සැපත නොසෑහෙද? ඔබ පියා සමගිනා මෙතෙක් කල් වින්දමා. අනේ අප කියනවා. මා පියා හැර දමා යන්නේ අප කෙලෙසදෝ? වලට ගොස් විඩා වී පැමිණි විට නැත කෙනෙක්. කැලේ ගිහිලා, වලට කියන්නේ කැලේ. කැලේට ගිහිල්ලා තාත්තා ආවහම එයාගේ වෙහෙස මහන්සිය ගැන අහන්න කවුරුත් නැති වෙනවනේ. ආහාර පිස දෙන්ටා, එයාට කෑම පිළියෙල කරලා දෙන කවුරුත් නැති වෙනවා. හුදෙකලා මේ ලෙනේ ඉන්නේ ඔහු කෙලෙසදෝ? නැද්ද වෙත පියාණන් ආදරේ ඔබ හදේ? මෙවන් දේ කියන්ටා සොයුරනි පෙම්බරමා. ඔබ දෙදෙන මා සමග නොආ. දැන් සිංහ බව් හිතුවක්කාරයි හොඳේ. ඔබ දෙදෙන මා සමග නොආවොත් යන්ට වේ. ඔබ දමා මේ ලෙනේ මට උරුම වූ දිවිය මා සොයා යා යුතුයි. නැසෙන තුරු මේ ලෙනේ සිටියමුත් අප පියා අප සමග නොඑන්නේ. පුරුදු වූ වනවාසී හැර දමා කිසි දිනේ සඵල කර ගත නොහැක ජීවිත යා නොහැක ඇති තර කර වසා. දොරලෙනේ මහ ගලින පියතුමුගේ රුදු තුමල බාහු යුවළින්ම මිස බැරිය සොලවන්ට එය යන්ට නොසිතන්න මා සොයුරනි පෙම්බ වෙනවනේ. තුමුල ගතින්දා බාහු බෙලෙන්දා විමිසේති දාසින්දා කුරිරු ගිජින්දා කුඹුතල සින්දා ලමිසේ කෙසරින්දා මා පිය මිගින්දා කරනා විකුමන් ඇයි මට බැරි තමා වෙරෙනා. මහහෙන හඬිනා පහරා සැනිනා පෙරළමි බාහුව වෙනා. එතකොට සුප්පදේවි කියනවා මං මේ ගල පෙරළලා දානවා කියලා. මේ සිංහබාහුව කියනවා සුප්පදේවි කියනවා නොකරන් එලෙසා පියතුමගේ අණ ඉක්මවලා පුතුනේ නපුරුයි වන්නේ අප සැම දෙනට නොකළොත් කී ලෙසිනේ. අනේ එහෙම කරන්න හිතන්න එපා පුතේ. තාත්තගේ අණට අකීකරු වෙන්න හදන්නේ කියලා. යන්නට වේ දැන් සැමියා හැරා වනවාසෙන් මේ පුතු සමගා දරුවන් දෙදෙනා හට සෙත් ලැබෙනා මග ඔස්සේ යා යුතු වන්නේ නොසැලී කිසි මෙවෙලේ මෙම වේලේ. ඔන්න කියනවා සැමියා කියනවා මම මෙතනදී මේ තීරණය ගන්නවා. ළමයි එක්ක මම යනවා. සැමියාව දාලා යනවා. කොච්චර ආදරේ වුණත් සැමියාව දාලා යන්න තීරණය කරන සුප්පදේවි. ඊට පස්සේ කියනවා දෙවියන් බාරයි මා සමිඳා. අනේ දෙවියනි රැක ගන්න මගේ මනුස්සයව. මා වෙත නොයනුය කෝපා, මා වෙත නොවනුය කෝපා. අනේ මං ගැන තරහක් හිතන්න එපා. දරුවන් සන්දා කරනින් මෙබන්දා, මෙවන් දෙයක් කරන්නේ දරුවෝ හින්දා. සිහිවේ හැම කල් හද ශෝකෙන්. අනේ ඔයාව මට හැමදාමත් හදවතේ දුකෙන්ම ඔයාව මං මතක් කරනවා. සමාවනු ඇත වරදා, වරදක් තියෙනවා නම් මට සමා වෙන්න. වමුරතර වනාන්තරයෙන් එතෙර වන්නෙමි. අම්මේ මං ඔයාව වම් උරහිසේ තියාගෙන, නංගි මං ඔයාව දකුණු උරහිසේ තියාගෙන මේ ගොරතර වනාන්තරයෙන් එතෙර කරන්නම් කියලා ඔන්න දැන් වර කරට ගන්නයි හදන්නේ කොල්ලා. පුරුදු පරිදි වනයෙහි සොයාගෙන නෙක ගොදුරු මිගිඳා එයි සතොසින් නොදැන වූසේ නපුරු දැක ගල පසෙක වැටීලෙන හිස්ව තිබි අයුරු දැඩි සොවින් ගොස නගා වන පෙත කරයි දැදුරු. දැන් මේ කිසි ලෙන බිඳලා ලෙන්දොර ඇරලා සිංහබා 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 මා සොඳුර මා සොඳුර මා සොඳුර සිංහ සීවලී මා ප්‍රිය දියණිය ගල්ලෙන බිඳලා ලෙන්දොර හැරලා නැtei කිසිවෙක් මම ගොසින් හැම දෙන නැtei කිසිවෙක් මම දැනගතිමි මම සැක කළෙමි සිංහබා සිංහබා ලෙන තුල නොවෙති පෙරලා නොඑති මම දැනගතිමි මම සැක කළෙමි. සුරතල් දියණිය මොළ කැටි වදනින් මා සනසන්නිය ආහාර පිසින්නිය කවන්නිය පොවන්නිය මා ගැන බියවන්නිය වනයේ දුකක් වී දාසන්නිය සොයන්නිය ඈත් ගොසින්නිය. ඇයි සුදු දුවනියේ නුඹවත් නොසිටියේ සොයුරා නම් ඔල මොළ ගති ඇත. නුඹ මෙන් මුදු නැත. ඔහුගේ බසටද කීකරු වූ ඔහුගේ අනටද කීකරු වූයේ. පෙරලා එන්නේද ඔහුගෙන් ගැලවී. හෙනයක් සේ පතිත වූ අහසින් හිස මතට දෙදුරුම් දී. බම වාම ඉඳුරන් අඳුරු කරමින් පහරිනා රුදුරු කිම්ද නොකියා යන්ට කාරණා වීද මනදොල කිසිත් නොපිරුණ වීද මනදොල කිසිත් නොපිරුමා. ඒ කියන්නේ දැන් තාත්තා අහනවා අනේ ඇයි ඔයාලා මා සමග ආලේනා මාත් එක්ක ආදරෙන් හිටියනේ. දරුරුවන් දෙදෙනෙකු දී දරුවන් දෙන්නෙක් ලබා දීලා දරුරුවන් දෙදෙනෙකු දීම පෙම්බර ඇයිද අරුචි වුනේ? දරුවෝ මා කෙරේ රැඳී අනේ ළමයි මං ගැන මං වරදක් සිදු වුණාද? උන්ට මාගෙන් කිම්ද වූ වරද? අනේ මොකද්ද එහෙමනම් ඒ සිද්ධ වෙච්ච වරද? ගොසින් සෙදින ගොසින් ගොස් සෙදින මම සොයන්නේ වන පෙත සියලුම ගම රට නරකැල හැසිරෙන අනේ මේ ඕනේ නොදනිති හසරක් නොපුරුදු ඇති දෙන ඒගොල්ලෝ මොකුත් මේ ලෝකේ ගැන දන්නේ නෑ. ගල් ගුහාව ඇතුලේ ඉඳලා අලුත් සමාජයකට යන්නේ. සමාජයේ තියෙන නරක දේවල් දන්නේ නෑ. කරදර ටික මේගොල්ලෝ දන්නේ නෑ. පැමිණෙන පිරිපත වළකනු කෙලෙසද කරදර හමු වුණාම ඒව වළකන්නේ කොහොමද? දිරී ඇති පුත නරයෙකි ගත මුදු මගේ පුතාට ධෛර්යය තියෙනවා. සිංහබාහු කියන්නේ ධෛර්යවත් එකෙක්. හැබැයි එයා මනුස්සයෙක්. මනුස්සයෙක් මෘදු ගතක් තියෙන ශරීරය මෘදු වෙච්ච මනුස්සයෙක්.. ඉතින් ලොව දැක නැත අද වනතුරු කිසි කල ගල්ගුහාවේ හිර වෙලා හිටියට ලෝකයට ගිහින් නෑ. ඒ හින්දා රබදවල් පිට මී පැසෙයිනි බඳ සුවඳැල් කෙත්වත් අවට ලා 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 අවනද පිපිතුරේය නිරතුරේය. ආත් එක කියමු, එක දිගට කියමු ඈ. සාර ඵලය අඹ දඹ රබදවල් පිට මීර ජලය ඇල දොළ කඳු පිටින් බට නෑර ලොලය වඩවන දුටු දනන් හට කෑරගලය වැජඹෙයි මේ ලිසින් සිට කුලින් කුලම සිහි ළඹ වැහෙන කදුරුය දොලින් දොලම කල් යල් කරන කුඹුරුය පලින් පලම තල් පොල් ගෙවතු මැදුරුය තලින් තලම පුල් පියුමු කුල පඬිරුය පැසෙයිනි බඳ සුවඳැල් කෙත්වත් අවට ලා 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 ඇසෙයි ළමා වසු පැටියන් හඬ දුරට ලා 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 දිසෙයි වෙහෙර එහි සුර විමනක් ලෙසට රසෙයි අමා රසමය ඒ පියස දුට. නිබඳ පැසී පල ළඹ දෙන මිහිරඹය ආ ආ සුවඳ විහිද සිටි විලවුන් can රඹය. නොමද තැනින් තැන වලු බර වන රඹය එමැද වෙහෙර දිලි දුරලන සසර බය. නිහඹ මුව මඬල මෙන් දිලෙන හැම විට දුලබ ඉසුරු පිරිසැදි ඒ වෙහෙර සිට. කිරඹ පොකුරු මී රස ලැබ බොන ලෙසට නරඹ මිතුර තගේ නෙත සිත සතුටු කොට. දිමුතු වෙහෙර වට විසිතුරු මල් වතුය එහිත් සුවඳ මල් නිති වෙයි මිනි මුතුය. මහත් මියුරු පළගෙන නැමි අතුය රැගත් සෙවණ නොහැරම සිටි පොල් වතුය. නොයෙක් තැනම පිපිමල් පිරුණු පොකුණුය ගෙයක් කනම සැදහෙන දෙවන දකුණුය. සුදක් ලෙස තිබෙයි මලු මං හැරකුණුය සියක් අය කෙරෙති වැඳ පුද පැදකුණුය. නොදුරු වැසිහි ලැලිය ගඟු ලැලිය වට සැදි මල් වැලිය සොදො වැලිය. පිපිවන සිටි මලිය වන මලිය. තොටුවන සිටිවිලිය පොල් විලිය. අවනද පිපිතුරේය නිරතුරේය කුසුමන් පෙතිතුරේය මලුතුරේය අවට සුපිපි සිරේය බිඟුසරේය සිත එවෙහෙර කෙරේය ලොබ කෙරේය. දුටු සත සිතත තුටුවන ලෙසට නිතියෙනි සතරත එකට සම කර බෙර ඇසක් මෙනි. පෑපත සුද නොහල වැලි අතුල මලු තැනි. මේ කත සදන ලෙව්දුන් උර මඩල වැනි. සාර ඵලය අඹ දඹ රඹද වල් පිට මීර මං කියලා පෙන්නන්නම්. අද කවි ටික කියන්නේ මේමයි මං කියලා පෙන්නන්නම්. සුරද සමන් සමගින් සුරංගන ඒවා මේ සමුද්‍ර ഘോഷයට නෙමෙයි මේ මං මේ හදපු කාව්‍යයක්. සුරද සමන් සමගින් සුරංගන එවර පෑනොද මදාරා පරසතු මල් පතර කැරපුද වඳින රැදි මුනි සිරිපා තඹර සකිසඳ පෙනේ සම නොළ ගල නැගෙන හිර ගනේ මිනි බැබලි කිරණේ උසත පාය රන්නේ යටඟ සැවුලි දුදද ගල පාය අනේල කරකල පුර අප නර පාය පෙනේ දකුණ මා සින් දෙව් රද පාය වන්දින අදහසින් මෙන් සුරගඟ අඟන නල බල සසල දල රළ පෙළ නොබ නැගින. වෙරළස ගැවසි මුතුසත් පබළු බබලන බලමහා මුහුද එම සඳ උතුරින් පෙනින. වල සන්නන් සිහින් ගෙඳි සෙව නළු වැලි තෙලෙන. තැන් තැන් වලම සැතපී සිව් මැලි බැවින. රන්වන් කරල් ගෙන එන ගිරවුන් අතින.. යන් මන් තොසින් මග තොරතුරු නියම දැන. නිල තුරඟුට නැගෙමින් විවිධ රිසින දුල කැරසේ සත් මිනි බරණ කිරණින. බල පිරිතෙන් සායා පාපටුන්ගෙන බල සේනා නායක සපු කුමරු එන. අග පිපි මල් මළි ගිය ලිය කැලියා වග බැඳ හෙන රජ හස පුල් විලේයා. ළඟ තුරු මල් ගිලිහුණු රොණ වුලේයා මග බැස යව පළ හෙළ වැලි තෙලේයා. අයිරාවන උවත් නවතන රිසින් එන. අයිරා දහස් දිළිදුණු කොත් සිපත්ගෙන. කයිකාවලෙහි දැක සෙබළුන් රැක සිටින. වයියා කරන් මල් තුරු ගන වන හිසින. ඇති ඈ. හරි. බුරුතු මහේ බීච් පැලයට වැදිලා. මසක් පමණ කල් කැලවල් කොටාලා. මැදින් දිනේ දීවල් ගිනි තබාලා. කුරහන් ඉසිමුව කළුවර බලාලා. එල්ල වෙන්ට කවි කර කීවෙමි බෝම. කොල්ල කන්ට එති සිව්පාවෝ බෝම. ගොල්ල සමග එති ඌරෝ සැමදාම. නිල්ල අඹ තිසත් දවසින් බැලුවාම. නිල්ල අඹ තිසත් දවසින් බැලුවාම. මා කී දේ දෙයියනි බොරුවක්ම නැති. බිම එළි වුණොත් කණු මඳු බොහොම ළඟ ඇති. ඇහැට වෙහෙස ඇත තුන් යමට නිදි නැති. ගොබ කළු වෙමින් කුරහන් කිරි වැද වැඩෙති. එල්ලේ නේ අර තියෙන්නේ මොකද්ද? අම්බරුවෝ බිම්බරුවෝ එකේ තියෙන්නේ. ආන් ඒ තාලෙත් ඕන නම් කියන්න පුළුවන්. නෑ මං ඇත්තටම මේක නෝමල් තාලයකට කියලා පෙන්නන්නම් පුතේ. මේක නැත්තම් අපිට රහ දැනෙන්නේ නෑ. මේක සාමාන්‍ය ගොවියක් කියන තාලෙට මං පොඩ්ඩක් කියලා පෙන්නන්නම් මෙහෙම. දුරුතු මහේදී කැලයට වැදිලා මසක් පමණ කල් කැලවල් කොටාලා මැදින් දිනේ දේවල් ගිනි තබාලා කුරහන් ඉසි මුව කළුවර බලලා එල්ලවෙන්ට කවි කර කී වෙමි බොහොම කොල්ල කන්ට ඉති සිව්පා ඕ බොහොම ගොල්ල සමග එති ඌරෝ. ඌරෝ මාත් එක්ක කියපියව්. හරි ගෙදර ඉඳන් ගියහම සැමදාම නිල්ල අඹති සත් දවසින් බැලුවාම මා කී දේ දෙයියනේ බොරු ඔවක්ම නැති. බිම එළි වුණොත් කණු මధు බොහොම ළඟ ඇති. ඇහැට වෙහෙස ඇත තුන් යමට නිදි නැති. ගොබ කළු වෙමින් කුරහන් කිරි වැද වැඩෙති. හේනේ පැලේ මා විඳිනා සුරුක්කන් ඌරෝ ඇවිත් වට පිට කරති සක්මන්. වැටටත් උඩින් උන් අල්ලන මලක් කන් ඌරෙනි නොකා. පල යව් මගේ පුරක්කන්. ඊළඟ පැත්ත බලන්න. කටුවැල්ලේ මගේ හේනේ පුරක්කන් වැට අවුරා ඌරන්ගෙන් වළක්කන් කරගන්නට බැරි උන් මහා පුරක්කන්. ඌරෙනි නොකා පල යව් මගේ කුරක්කන්. මෙදා හේනේ පැහිලා ඇති කුරක්කන් රන්වන් කරල් බර වී ඇති සුරුක්කන්. ඌරෝ නොකෑවොත් හේනේ කුරක්කන් බඩගින්නට ඖෂධයකි කුරක්කන්. කුරක්කන් තුනයි වැපිරුවේ අමා බැරුව ලොවගම කපන්ටත් බැරුව අතපය රුදාවේ අරින්ටත් බැරුව ලොවාගම සිනාවේ. කපමු නෑනේ ඉපනැල්ලේ ස්වභාවේ. අන්තිම එක. දෙපෙති දෙපෙති මහා හේනේ කුරක්කන් මග යන්නෝ මට සරදම් පෙරක්කන්. දෙපෙති වෙන්ට කවුදැයි කළ නරක්කන් කපා ගනිමු එක පෙත්තේ කුරක්කන්. දෑතේ කර ගැට සිඹ සනසන්නට ලාගොය මේ දලු පවන් සලයි. දහදිය මුතු ඇට මල් වරුසාවි කරල් බරින් පීදී වැගිරෙයි. අඩ සඳ මෝරණ මැදියම් අහසින් බිලිඳු හදට කිරි දියර ගලයි. හෙට ඉදිවන නව ලෝකය දැක දැක පුංචි පුතා හීනෙන් හිනැහෙයි. තේරි මේරි මේරි තේරි ප්‍රේම් කහානි है මුෂ්කිල් है लफ्ज़ों में බයා නා හෝ පායේ. කියන බලන්න. දහසක් වැව් බැඳි යෝධ මිනිස් කැල යළි ඉපදී ඇති මව් දෙරණේ. සත් රුවනින් නව නිදහන් මතු වී පුතුගේ සිනාවෙනි ඔබ වැටුණේ. දෑසේ කඳුලැලි පිසදා බලනෙමි හෙට හිරු එළියට වඩින දිනේ. ණය නැති බිය නැති නිවහල් යුගයක පුංචි පුතා රජ කරනු පෙනේ. මා ගත වෙහෙසට ආදරයෙන් දිය උල්පත පාදන පුංචි පුතුන්. ඒ ගත වෙහෙසම සතුටක් වෙයි මට ඔබ සිහිවන විට පුංචි පුතුන්. 2500 වසරක් තිස්සේ මා දුටු සිහිනය පුංචි පුතුන්. ඔබ හට ලෝකය ඉදි කර දී මිස යා නොහැකිය මට පුංචි පුතුන්. කොහොම හරි. දැන් අපි එකින් එක කතා කරගෙන යමු. හරිද? ඇත්තටම මේ ලංකාව කියන රට. අපි ඔය අමුතු ඇටේ අමුතු දෑල දොඩ මලුය සුවඳ බැරුවා ඉන්ට නිල් වතුර තුරුළු කර කෙසේ අත හැර යම්ද කෙකටියා පඳුර සුදු මල් පොකුර වඩාගෙන සොඳුර නුඹ වාගේම හිනැහේය මා එක්ක. ඒ සින්දු අහලා නැද්ද? සින්දු අහලා නෑ. එදා වාගේ අදත් පොද වැස්ස වැටෙනවා මල් පිපුණු ගහ ගාව තවම ඉඩ තියෙනවා. ඔබ මගේ ළඟින් නැති අඩුව මට දැනෙනවා. මම තවම මට අහිමි පෙම් කවිය සොයනවා. අර එකේ කඩන ඕගා. ඒ අහපන් මේ පොතේ දිගු දෑස දුටුවාම හැඟෙනවා පෙරසේම උන්නු හැටි මගේ ගාව ඔය හිතට අමතකද? බිඳ දමා මගේ සිහිනේ ඇයිද ඔබ හැංගෙන්නේ? මට දෙන්න මගේ සිහිනේ ළඟ ඉන්න පෙර වාගේ. දැන් කියන්න බලන්න. ආ කියන්න දිගටම කියාගෙන යන් ඈ. ඔය දෑල දොඩ මලුය සුවඳ බැරුවා ඉන්ට නිල් වතුර තුරුළු කර කෙසේ අතහැර යම්ද? කෙකටියා පඳුර සුදු මල් පොකුර වඩාගෙන සොඳුර නුඹ වාගේම හිනහේය මා එක්ක. කුඹුක් අතු වතුර අත ගගා නැමිලා දියට දිය කෙලින හැටි පුංචි මාළුවෝ දුටුවාද? පුරපසේ සඳ එක්ක තරඟයට මෝරන්ට හුලන්දා ඔය කින්ද? මල්වරව ඉල් මහට සෙනේහය පිරී ගිය ඔබේ නයන නිල් පොකුණ දිය නිලන වැසි සමේ රැලි නගා උතුරාය. තඹර පෙති අතරහේ මැලි රේණු වැසි වසින ඔබේ සිනහා වෙන්නි වෙයි හුණුව ගිය ලේ නහර. දෙවැට දිග කරඳ වැල් ආරුක්කු යට සැඟව නිල් කුරුළු බිරිඳු නිදි ඇහැර වන්නේ කුමට? රැගෙන දෝතට පෙරා උණුහුමට හිරු එළිය මිහිරි මව් කිරි වාගේ පොවන්නෙමි නුඹලාට. රමණීය වන ගැබෙහි මොනරුන්ට පිල් වියන සන්නාලි යන් කොහොම ඇන්දාද දේ දුන්න. වැහි වතුර ඉහිනවා නම් මොවුන් විහිළුවට කුරුල්ලෝ ඉගිල්ලී වරෙන් ඔබ මා ළඟට. වැහි වලා කුළු රංචු කඳු මුදුන් වල ලගින දැන් ඒවි තනි බිමට සීතලයි මගේ සිතට. වැසි සමේ රෑඳේ සීනයක් වී ඉන්න ඔබ එන්න ඉතින් මගේ හෙට දවස මට දෙන්න. ගිම්හාන ඒ ගිලන් වී කෘෂව සුදු මැලිව ඇදි ඇදි ඉකි ගැසූ ගඟ නැවත පිරිපුන්ය. දුෂ්කරය කියා හැර යා යුතුද ජීවිතය. කටු පොකුර සිප ගනිමි හෙට මලක් වනු පිණිස..